සල්ලි තියෙන කාලේ අහිංසක මිනිස්සුන්ට උදව් කරනවා කියන අයිඩියා එක එන කාලෙක ඉඳලා තිබ්බා. මම හිතා ඉස්කෝලේ යන කාලේ ඉඳලා මට ඕනේ සල්ලි වලින් අහිංසක ආයට උදව් කරන්න. ඉතින් ඒ ආසාව තවමත් තියෙනවා. දැන් YouTube එකෙන් මම හිතනවා channel එකෙන් සල්ලි ගන්න පුළුවන් වෙයි කියලා. මේ YouTube channel එකෙන් හැම මාසෙම හම්බෙන සල්ලි වලින් 125 මහරගම අපේක්ෂා සමාරෝහණයට දෙන්න දාන හිතාගෙන ඉන්නේ. ටැග් ලයික් Facebook group එකට join වෙන්න. අම ඒකේ දාන්නම් හැම විස්තරයක්ම සල්ලි හම්බෙනේවා, ඔවුන් donation කරනේවා ඔක්කොම මම දාන්නම් ඒකේ. නැත්නම් අම්බලා කියයි බොරු කියලා views ගන්න හදනවා අනම්මන. එහෙම නැහැ. හම්බෙන සල්ලි වලින් 125ක් අනිවාර්යෙන් අපේක්ෂා රෝහලට දෙනවා. එහෙම කරන්නේ මගේ අර ඉස්සරේ ඉඳලා තිබ්බ ආසාව එක්ක. हेलो කොහොමද යාළුවනේ ඔන්න ටැග් ලයිෆ් YouTube channel එකට ඇඩ්සෙන්ස් හම්බුණා මේ channel එක පටන් ගන්න මාස 11ක් වගේ වෙනවා පළවෙනි වීඩියෝ එක දාලා මාස 11ක් වගේ යද්දී අපිට පුළුවන් වුණා ඇඩ්සෙන්ස් ගන්න channel එකට ඇත්තටම ගොඩක් සතුටුයි YouTube කරන කෙනෙක්ට මම හිතන්නේ හම්බෙන්න ලොකුම සතුට තමයි මේ ඇඩ්සෙන්ස් approve වෙන එක ගොඩක් channel වලට ඇඩ්සෙන්ස් approve වෙන්නේ නැහැ මොකක් හරි හේතුවක් හින්දා reject වෙනවා copyright reuse content කියනවා කොහොමරි අපේ channel එකට ඇඩ්සෙන්ස් ගන්න පුළුවන් වුණා ගොඩක් සතුටුයි ඔයාලා වීඩියෝ බලපු හින්දා තමයි මෙච්චර ඉක්මනට වොච් ටයිම් එක හදාගන්න පුළුවන් වුණේ මම YouTube වලට ආපු හැටි කියනවා නම් ඇත්තටම මම YouTube වලට ජොයින් වුණේ 2016 අවුරුද්දේ ඒ කාලේ සිංහල රැප් නැගලා ආපු කාලේ කොහොමරි මම සිංහල රැප් එකක් කරලා තමයි YouTube එකට දැම්මේ ඇත්තටම මේක මටවත් අහන්න බෑ මේ අද්දි මටම හිනා යනවා දැන් මොනම විකාරයක්ද මේ කියලා මම ඒක තමයි YouTube එකට දැම්මම ඉස්සෙල්ලම 2016 දී views ආවේ මං හිතන්නේ views 30ක් 40ක් විතර වගේ තමයි ආවේ එහෙම මේක අයින් කරලා දැම්ම කොහොමරි 2016 කියන්නේ YouTube ගොඩක් ජනප්‍රිය නෑ ඒ කාලේ ඒ කියන්නේ මං හිතන්නේ වස්තිලා හැම YouTube පටන් ගත්ත මුල් කාලේ දැන් මේ වීඩියෝ දකින්දි ආසයි ඉතින් කරන්න YouTube වීඩියෝ එකක් දාලා ප්‍රසිද්ධ වෙන්න ගොඩක් ආසයි ඔහොම ඉද්දි තමයි 2017 දී මගේ ක්ලාස් එකේ පන්තියට යාළුවෙක් කතා කරේ වස්තු වගේ වීඩියෝ කරන්න එක්කෙනෙක් කතා කරා ඔබ එන්න කැමතිද කියලා මම ගොඩක් ආසාවෙන් හිටින්න හරි කැමති අපි වැඩේ කරමු කියලා ගියා කොහොම හරි මමයි තව 4 දෙනෙක් වගේ හිටියා අපි කට්ටිය එකතු වෙලා ඊට පස්සේ channel එක පටන් ගත්තා බාලි ප්‍රොඩක්ෂන් කියන ජෝක් වීඩියෝ ගන්න කොහොම හරි වීඩියෝ 7ක් විතර යනකම් කරා කිසි එකමුතුවක් තිබුණේ නැහැ ඒ කාගේ يعني එක්කෙනෙක් කියන දේවල් වලට අනිත් අය කැමති වෙන්නේ නැහැ ඊට පස්සේ එහෙම අර එකමුතුවක් නැති කෙනෙක් වගේ channel එක එහෙම නතර වුණා ඔය බාලි channel එක කරන කාලෙම අපේ ගමේ කොල්ල සෙට් එකක් එක්කත් පටන් ගත්තා ද මචං කිය channel එකක් එකක් ජෝක් වීඩියෝ කරන්න ගත්තේ ඒකෙත් මට මතක හැටියට වීඩියෝ 5ක් 6ක් වගේ දැම්මා ඒකත් එහෙම නතර වෙලා ගියා ඊට පස්සේ අර මට එහෙම YouTube කරමු කියලා කතා කරපු ක්ලාස් එකේ යාළුවයි එයාගේ තව මල්ලි කෙනෙකුයි එකතු වෙලා අපි 3 දෙනා පටන් ගත්තා මිස්ටර් ගැම් කියන channel එක ඒකත් ජෝක් වීඩියෝ දැම්මේ කොහොම හරි ඒ channel එකෙත් වීඩියෝ මට මතක හැටියට වීඩියෝ 15ක් 20ක් විතර වගේ දැම්මා ලොකුවට views ආවේ නැහැ එහෙම සාමාන්‍යයෙන් 100ක් 200ක් වගේ ආවා ඉතින් අර views ආවේ නැති එකත් එක්ක ඇත්තටම ඒක දිගටම කරගෙන යන්න බැරි වුණා අපිට ඊට පස්සේ මම තනියම මේ channel එක පුළුවන් විදිහට ඇදගෙන ආවා වීඩියෝට මතක හැටියට 30ක් විතර වෙනකම් කරා course එකක් කරන ගමන් හිටියේ ඒ වැඩත් එක්ක කරගන්න බැරිකමත් එක්ක ඒක එහෙම නතර වුණා ඒ වෙනුවට මට YouTube වලට තියෙන ආසාව නැවතුනේ නැහැ මට ඕනේ උනේ කොහොම හරි YouTube එකෙන් ඇඩ්සෙන්ස් ගන්න. සල්ලි වලට අතර මට ඕනේ ප්‍රසිද්ධ වෙන්න. අනිත් අය වීඩියෝ කරලා දාද්දි ආසයි. ඉතින් ඔහම කොහොම හරි මම තනියම channel එක ඇදගෙන ගියා වීඩියෝ 30ක් විතර වෙනකම්. ඊට පස්සේ ඉතින් මට අනිත් වැඩත් එක්ක කරගන්න බැරි වුණා අතරම. ওই කාලේ ගමේ සෙට් එකත් එක්ක ආයෙ පටන් ගත්තා SL wrestling කියලා. ඒක දැම්ම wrestling අනුකරණය කරන එක. මේ channel එකටත් ඇත්තටම views ආවේ නැහැ. Views 100යි 200යි ආවේ වීඩියෝ එකට. ඊට පස්සේ ඉන්ස්ටග්‍රෑම් අපි 3 දෙනාම ආයෙ පටන් ගත්තා චිත්‍ර කතා ගන්න. දැන් ජෝක් වීඩියෝ කරා හරියන්නේ නැහැ views ආවේ නැහැනේ. ඇත්තටම අපේ හැකියාවක් තිබුණ නැහැ ජෝක් වීඩියෝ කරන්න. දැන් මේ වීඩියෝ බලද්දී මේ මොන ගම් වීඩියෝද කියලා අපිටම hina යනවා. හැමෝම ජෝක් වීඩියෝ කරන හින්දා අපි ඒකෙන් අයින් වෙලා චිත්‍ර කතා කරමු කියලා ආපහු ඒ ඉන්ස්ටග්‍රෑම් channel එකම තිබ්බ වීඩියෝ ඔක්කොම අයින් කරලා චිත්‍ර කතා දාන්න පටන් ගත්තා. පත් මං හිතන්නේ වීඩියෝ 10ක් 15ක් වගේ දැම්මා. ඒවටත් එතරම් ලොකු views ආවෙ නැහැ. හැබැයි අර ජෝක් වීඩියෝ කරාට වඩා views ප්‍රමාණයක් ආවා චිත්‍ර කතාවට. හයික වෙනස් දෙයක් හින්දා වෙන්නේ නැති ටිකක්
විස්සාවෙ ඒත් මහා ලොකුවට විස්සාවෙ නෑ වියුස් 300යි 400යි ආව සාමාන්‍යයෙන් දාන වීඩියෝ එකකට ඇත්තටම අද YouTube එකේ ඉතින් අනිත් වීඩියෝස් එක බලද්දි ඒ වියුස් ගන්න ඒකත් එහෙම නැතුණා කොහොමද කරගන්න හම්බුන්නේ නෑ ඕම ඉදලා මොනවා දැම්මත් වියුස් එන්නේ නැති හින්දා මොකද කරන්නේ කියලා කල්පනා කරලා කරලා ඊට පස්සේ මිස්ටර්ගන් channel එකේ තිබ්බ වීඩියෝ ඔක්කොම අයින් කරලා දාලා cover song දාල බලුවා සිංහල cover song ඒත් වියුස් ආවේ නෑ මොනවා කරත් වියුස් එන්නේ නැහැ YouTube එකේ පට්ට ආසයි මේ මේ කාලෙදි YouTube එකේ කොහොමාරි access ගන්නවා කියන එක තමයි ඔළුවේ තිබ්බේ ඒ වුණත් දාන කිසි දෙයකට වියුස් එන්නේ නැහැ මොකද කරන්නේ කියලා හිතේ දිද්දි කොහොමාරි මම ආයෙ channel එකක් පටන් ගත්තා රොපිට් කියලා ඒකට දැම්මේ hot videos romantic type එකෙන් යන ඒකට වියුස් ආව සෑහෙන වියුස් ආව කොහොමාරි මේ කාලෙ වෙද්දි ඇඩ්සෙන්ස් ගන්න ඔස් ටයිම් ඕනෙලා තිබ්බේ ඔස් ටයිම් 4000යි සබ්ස්ක්‍රයිබර්ස් 1000යි කුපිට් channel එකේ සාමාන්‍ය views 12000 විතර වගේ ආපු වීඩියෝ තිබ්බා ඒත් ඔස් ටයිම් එක හරියට තිබුණේ නැහැ වෙද්දි කොහොමාරි අර YouTube එකේ community guideline නැදිලා ඒ channel එක ගියා ඊට පස්සේ ඉස්සර දරුණට යන්නත් මම hot videos දාන්න පටන් ගත්තා ආයෙ channel එකක් හදලා කුපිට් කියන නමින්ම ඒකට සෑහෙන views ආවා ඔස් ටයිම් එක 3200ක් විතර හැදිලා තියෙද්දි ආයේ ඒ channel එකට community guideline නැතිලා ඒ channel එකත් ban වෙලා ගියා YouTube එකෙන් දැන් එන අවුල් ඉතින් දැන් මොනවා කරත් හරියන්නේ නැහැ ඒ කියන්නේ අපි වීඩියෝ කරලා දැම්මොත් views යන්නේ නැහැ අනුන්ගේ videos දාන්නත් බෑ copyright වදිනවා එන අවුල් ඉතින් දැන් YouTube එක 2016 දී join වුනේ 2020 විතර වෙනකන් YouTube දාලා බලනවා YouTube කරා video හැදුවා කිසි දෙයකින් සාර්ථක වෙන්න උන්නේ නැහැ मट आलो जोक वीडियो करोको अभी करो सिंगल मोटिवेशन वीडियो मोटिवेशन वीडियो करट दी बात मगे कटा कहता है मिनसाई मट दी अत्र मम्म वैसे रिकॉर्ड कर मम्म हाँ मटम हंडा कहता है पट कहता है मिनिस्तुमे मट आवे संपूर्ण बलू सल्ली अहिंसक मिनट उदाहरण आइडिया दिख मे
මේක ඉස්කෝලේ යන කාලේ ඉඳලා මට ඕනේ කල්ලිවලින් අහිංසක ආයට උදව් කරන්න. ඉතින් ඒ ආසාව තවමත් තියෙනවා. දැන් YouTube එකෙන් මම හිතනවා channel එකෙන් සල්ලි ගන්න පුළුවන් වෙයි කියලා. මේ YouTube channel එකෙන් හැම මාසෙම හම්බෙන සල්ලි වලින් 125 මහරගම අපේක්ෂා සමාරෝහයට දෙන්න දාන හිතාගෙන ඉන්නේ. tag like facebook group එකට join වෙන්නම ඒකේ දාන්නම් හැම විස්තරයක්ම සල්ලි හම්බෙනේවා ඔන් donation කරනේවා ඔක්කොම මම දාන්නම් ඒකේ නැත්නම් අම්බල කියයි බොරු කියලා views ගන්න හදනවා අනම්මන එහෙම නැහැ හම්බෙන සල්ලි වලින් 125ක්ම අනිවාර්යෙන් අපේක්ෂා රෝහලට දෙනවා එහෙම කරන්නේ මගේ අර ඉස්සර ඉඳලා තිබ්බ ආසාව එක්ක දැන් අම්බල කියන්න එපා මොකද 125ක් විතර දෙන්නේ ඔක්කොම දියංකෝ ඔච්චර වුණා අනම්මන කියන්න එපා බොහොම අමාරුවෙන් ගේම ගහගෙන යන්නේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක ඉස්සරහට ජොබ් දෙක තුනක්වත් කරන්න වෙනවා කාලැන්දලා ඉඳලා. ඉතින් මට මතකයි ඉස්සර ලින්ක් එක යවනවා යාළුවන්ට මචං සබ්ස්ක්‍රයිබ් එකක් දියංකෝ පොඩ්ඩක් ෂෙයා කරලා දියංකෝ කියලා. ෂෙයා කරව සබ්ස්ක්‍රයිබ් කරපු යාළුවෝ හිටියා. ඒ අතර ගොඩක් ළඟින් ඉන්නවෝ හිටියා. කිසි දෙයක් ගණන් ගත්තේ නැහැ. මුන්ට වීඩියෝ කරන්න පුළුවන්ද මේ ගොන් වීඩියෝ කියලා ඉනාවෙච්ච උනොත් හිටියා. කමක් නැහැ. ඉතින් එහෙම තමයි. උදව් කරපු යාළුවෝ හිටියා channel එකට. කොහොමද දිගටම කරගෙන ඵලයන් කියලා කියපු උන් හිටියා. අමාර අඳුරනුන්ට වඩා Facebook එකේම අඳුරන් නැති යාළුවෝ ෂෙයා කරලා තිබ්බා. ටග්ගා ලින්ක් එක ගාවුවා. හරි මචං එල ගියා ෂෙයා කරලා තිබ්බා. අමාර අඳුරන ඉගෙන කනබනුන් ඉන්නවා ෂෙයා කරපම් පොඩ්ඩක් කිව්වම අඩු ගාන subscribe කරන්නවත් නැහැ. එකට කනබනුන් කියලා subscribe කරපම් ඒවත් නැහැ. ඔහොම තමයි යාළුවන් බයින්න බෑ. ඇත්තටම subscribe කරපු like කරපු share කරපු comment කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. උඹලා හින්දා තමයි මේ channel එකට access කරන්න පුළුවන් වුනේ. මම හිතන්නේ ලක්ෂ ගණන් YouTube එකේ හම්බෙයි කියලා හම්බෙන්නේ කීයද? ඒකෙන් 125 අනිවාර්යෙන් අපේක්ෂා වලට මම දෙනවා. ඉතින් බලමු අපිට එක අහිංසක ජීවිතයක් හරි බේර ගන්න පුළුවන් නොත් ඒක ගොඩක් වටිනවද? ඒකෙන් උඹලා views එක share කරන එක ගොඩක් වටිනවා. උන්චි අහිංසක දරුවෝ අපේක්ෂා වල ඉන්නේ මරණයත් එක්ක සටන් කරන ළමයි ගොඩක් පව් ඇත්තරම මේ YouTube එකේ අවුරුදු 8ක් අට කාලා තමයි AdSense ගන්න පුළුවන් උනේ. අලුතෙන් channel පටන් ගන්න උන්ට නැත්තම් channel කරගෙන යන උන්ට මම කියන්නේ අතාරින්න එපා. කොහොමරි ගේම ගහන්න පුළුවන්. බැරි වෙලා මම අතෑරලා තිබ්බනම් අවුරුදු 5කින් 6කින් හරි channel එකට AdSense ගන්න හම්බෙන්නේ නැහැ. බලමු ඉස්සරහ මොනවද කරන්න පුළුවන් කියලා මතක තියාගනි. දිනුවෙම අල්ලගෙන හිටපුන් තමයි මේ ජීවිතේ ජීවත් වෙන්නේ.